பியன் அங்கேது புத்திரன் அங்கேது சுதாத்மையன் அங்கேது நாமேன் ஆமேன் சுவாமிநாதன் கியமு அத ஆலிந்தேந்தல சுவாமினி சமிதுனே மகே ஹதவத்தே உபஹான்சிரி டக் தேனவா ஜனித கரான்னட பிரேமே குட்டியா மகே கிரியாதுல சிதுவிலிதுல ஆகால்பதுல உபஹான்சிகே பிரேமே குட்டியா நிர்மாணே கரான் பிரேமே ஹதவதக் நிர்மாணே கரான் சுவாமினி உபஹான்சிகே ஆதரேன் அபிவ போசத் கரான் அததவசி அபே ஆக்ஷாவேயை பியாலிந்தேசுனே ஆக்ஷா கர்ம சுவாமினி मे मोहते सिट अभी अतुलांत प्रेमेन पुरवान् मानसिक आतती नोव प्रश्न वेदनावली नोव अनागतिरतीन बियेन नोवे स्वामिनी वांसिके से बेआदरेन पुरवान् मगे हदवते प्रेमेन पुरवान् स्वामिनी हदवतत सेनसीम सातुट प्रीतिय सुवेदाने करान् वांसे जनित करान् स्वामिनी वांसेगे प्रेमे कुटिय दुबल मगे हदवते अभी गायना करमु समिदुनी मगे हदे जनित करन्नत कुटियक नुब हद आदरे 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 ओ मगे प्रेमवंते मेवेलावे अभी ए जियोमान स्वामी नुहांस इलान्यानो वर प्रसाद उन्हांस आदर गंबुरे अद्दीन मिनीसुंगे आदर वहाल मिनीसुंट वहाल जीते विविध वस्तु वहां साली वलट वहाल गोडाक भौतिक देवालट आदर करना अभी एत आदर मगरगन एत्तम निदहस मगरगन एत्तम आलेपे अभी मगहरिला हे अद दवसे मे नमस्कार मेदे आलिंदे नोबद मे अपी स्वामी नुहांस मे विलावेदी याज्ञा करमु उन्हांस के अत्तम प्रेम उन्हांस तुला रंदी इन अवश्य वर प्रसाद देन केला ओ स्वामी उपहांस मे विलावे वर प्रसाद देन निशा उपहांस तुला रंदी इन मट अवस्था देन निशा स्वामी मंग उपहांस सूदी के नो अत्तम आदर मट देने देन निशा सूदी उपहांस प्रशंसा वेवा हालेलुया हालेलुया Hallelujah sudhi chesuni prashansa veva sudhi ches hallelujah sudhi ches prashansa hallelujah rendi sitinnat samada obatul bahadi obhat kirepun premet rendi sitinnat समदा उब तुल बहादी उब हट पिरिपुन प्रेमित मगे हद मदल सदा मगे हद मदल सदा इत दिन्नम समिदुने मगे हदे जनित करन्नत गुटियक नुब हट आदरे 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 जीवमान स्वामी दुनी वेउलन पुपुरन देदरन मगे हदवत देन पालु वेला शुदो स्वामी एत ए अस्सिंग ऐतुलेन मट एहन दोंकार मट एहन हंड शुदो स्वामिनी वेन कागेवत निवे ओब वहन से गई के मम अदहनव मम विश्वास करनो शुदो स्वामिनी मुकद मगे अत्त दान्य शुदो स्वामिनी ओब वहन से वितराई ममई ओब वहन से वितराई मगे अत्त दान्य शुदो स्वामिनी लोके दकी नै शुदो स्वामिनी एत वेउलन तनट पुपुरन तनट देदरन तनट शुदो स्वामिनी ए दोंकार ओब वहन से अविला मगे हदवतट एद्दी
අනිත් හැම දෙම අයින් වෙලා ශුද්ධෝ ස්වාමිනී ඔබ වහන්සේගේ හඬින් විතරක් මගේ හදවත මගේ ඇතුළාන්තය මගේ ආත්මයේ ගැඹුර ශුද්ධෝ ස්වාමිනී පිරෙන්නට ගන්නව පූර්ණත්වයට යන්නට ගන්නව ඔබ වහන්සේගේ හඬ විතරයි මගේ ඇතුළේ තින්නට යන්නේ ශුද්ධෝ ස්වාමිනී එහිඳ අනිත් හැම හඬක්ම අයින් කරලා ඔබ වහන්සේගේ හඬ හැම පැයකම හැම තප්පරයකම හැම දවසකම මගේ අපේ හදවත ඇතුළේ දෝංකාර දෙන්නට ඔබ වහන්සේ සලස්වන නිසා සුදි මගේ ජේසුනි ප්‍රශංසා වේවා හාලෙලුයි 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 ප්‍රශංසා වේවා හාලෙලුයි ප්‍රශංසා විවුලන කකියන පුපුරන දිදරන පාළු හදවතේ දෝංකාරයකි විවුලන කකියන පුපුරන දිදරන පාළු හදවතේ දෝංකාරයකි මගේ හද මඩල සදා මගේ හද මඩල සදා ඉඩ දෙන්නම් සමිඳුනේ මගේ හදේ ජනිත කරන්නට කුටියක් ඔබ හද ආදරේ ස්වාමිනි ජීවක යානෙනි පෙම් මැදුරානෙනි ලැබුම් ගත මැනවි මගේ හද ගෙවි වංශේ ජීවනයේ දෙන් මරුණු කයට පවා වංශයට පුළුවන් ජීවනය දීලා නැගිටමා එමිනිසා සදාතනික ගමනයි ස්වාමී අපි ස්වාමිනී අපි මේ මියදෙන ගමනක නොවේ ජීවනයේ ගමනකයි අප සිටින්නේ අන්නේ ගමනටය වාංශය අපිව කැඳෙව්වේ මරණය ගැන මෙනෙහි කරන්න නොව ප්‍රේමය ගැන ජීවනය ගැන මෙනෙහි කරන්නටයි වාංශේ මනුස්ස ජීවිතයක් දුන්නේ මේ අභියෝගාත්මක යුගයේදී ස්වාමිනේ මරණය ගැන කතා වෙන යුගයක වාංශයේ සදාතන ජීවිතය ගැන කතා කරන්න ඉහි බලාපොරොත්තුවක් ඇතිව ජීවත් වෙන්න අපේ හදවත් ආත්ම බලවත් කරන්න ස්වාමිනේ වහන්සේ අද දවසේ ඉසේ කරන නිසා මගේ හද ගැබියේ වහන්සේගේ ජීවමාන භාවයේ රඳවලා තිබෙන නිසා වහන්සේ සූති කරනවා මගේ ආත්මය ප්‍රාණවත් කරන්න අපේ ආත්මයේ ජීවිනේ දෙන්න ස්වාමිනේ ශරීර වහන්සේගේ ප්‍රේමයෙන් ඒ වහන්සේගේ බලයෙන් සමෘද්ධිමත් කරන්න ඒ සුද්ධ ආත්මයෙන් පුරවන්න වහන්සේ ඉසේ අපව ස්පර්ශ කරන නිසා සූති ස්වාමිනේ නමස්කාර වේවා සූති වේවා හාලෙලුයා නමස්කාර වේවා ප්‍රශංසා වේවා සූති ප්‍රේමේ හිමියනි හාලෙලුයා ජීවක යහනනි පෙම්මෙදුරානනි ලැබුම් ගත මැනවි මගේ හද ගැමි ජීවක යානනි පෙම්මෙදුරානනි ලැබුම් ගත මැනවි මගේ හද ගැමි ප්‍රේමේ හිමියනි ප්‍රේමේ හිමියනි ඉද දෙන්නම් සමිදුනේ මගේ හදේ ජනිත කරන්නට උටියක් ඔබ හට ආදරේ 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 යාත්‍රේ වෙනි ප්‍රේමන්තින අපි සූතිගේ උද මොහත ඒ නමස්කාරය ගොඩනගමු ප්‍රසංසාවේ අල්තාරයේ සුනාංශගේ ප්‍රේමින නමස්කාර කරමින් සූති කරමු ඔබ ජීවිත පවතින ජීවිත රඳා පවතින දුනාංශගේ ප්‍රේමයට ලවන නිසා
අපේ ජීවිතයේ උන්වහන්සේගේ සුරතේ තිබෙන නිසා ඒ සුරතේ තිබ ආරක්ෂා කරන නිසා වහන්සේ සූති කරනවා හාලෙලූයා නමස්කාර වේවා ප්‍රසංසා වේවා ජීවමාන ස්වාමිනී අපාතර ලැබුම් ගන්න වහන්සේ අපේ අතර ඇත්තක් වෙලා මගේ හදවතේ ඇත්තක් වන්න ස්වාමිනී නිරන්තරයෙන් වහන්සේ ස්පර්ශ කරන්නට අපි බලවත් කරන්න මේ ආක්ෂාව තුළදී මේ කතා බහ තුළදී අපේ හදවත් පුරවන්න පෙරලන්න එවැගේම මේ සීල මාලින්දේ ආයේගේ හදවත් පෙරලන්න සුව කරන්න සැනසීම දාණය කරන්න වහන්සේගේ ගැලවීමේ මාර්ගයට යන්නට බලාපොරොත්තුවත් උන්වල ඇති කරන්න ඒ ප්‍රේමේ බලාපොරොත්තු වන්තුල තබන්න ස්වාමිනේ වහන්සේ ශේකර නිසා වහන්සේ නමස්කාර වේවා සූති ස්වාමිනේ ජීවමාන ජේසුනේ හාලෙලූයා නමස්කාර වේවා ප්‍රසංසා වේවා හාලෙලූයා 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 මේ කී දබ ස්වාමින් වහන් ජේසු ක්‍රිස්තුස් වහන්සේ දේශාම අප ලැබේවා ආමේන් आईबोन जेसुपीट मगे आदरणीय अम्मे धाते सहोद सहोदरी अपे जीवते अभी गुड़ाक देवाल इडदेन अपे जीवते टतुले विविध पुद्गल इडदेन अब अपिटार तीयन ने अभी के क्लोज सर्कल्स के लिए अभी जीवत्न जीवत्न को अभीट हमेन पुद्गल अभी आश्रय करना अभी एकेक तेंगल सीटूवला तीयन एकेक तेंगल एकेक दूर प्रमाणलिंग अभी आश्रय करना සමහරුන්ට අපේ ජීවිතේ අපි සමහරවිට කාටවත් නොකියන දේවල් අපි තව කෙනෙක්ට කියනවා. එයාට ජීවිතේ ලොකු ඉඩක් දීලා තියෙනවා. ඉතින් අද දවසේ උන්වහන්සේ ස්වාමීන් වහන්සේ ඔබෙන් මගෙන් අහනවා උන්වහන්සේට දීලා තියෙන ඉඩ කොතනද? ඔබ මගේ ජීවිතේ කොයිතරම් දුරකටද ඉඩ දීලා තියෙන්නේ? ඔබ මම ජේසුට කොච්චර දුරක් මගේ ඇතුළාන්තයට යන්න ඉඩ දීලා තියෙනවද? ඇයි එහෙම ඉඩ දෙන්න ඕනේ? එහෙම අත්‍යවශ්‍යද? එතකොට මට මගේ නිදහස නැති වෙනවනේ. වගේ අපිට ප්‍රශ්න එන්න පුළුවන් ඉතින්. ඒක නිසා තමයි මා වැඩසටහන තියෙන්නේ. මේ ප්‍රශ්න ටික කතා කරලා බොහොම සරලව විසඳගෙන මගේ ඇතුළ මා කියන චරිතය තුළ ස්වාමීන් වහන්සේව ජීවමාන කරන්න. ඉතින් අදත් බොහොම ආදරෙන් ඔබව පිළිගන්නවා මා වැඩසටහනට අපි සූදානම් අද දවසේත් කතා කරන්න. සුපුරුදු විදිහටම මා වැඩසටහන තුළ මේ කරුණු කාරණා අපිට සරලව පැහැදිලි කරලා දෙන්න අදත් කුරුණෑගල පදවියේ විශ්වාස ප්‍රවර්ධන කමිටුවේ ගරු උපාධ්‍ය පියතුමන් ගරු නිරෝෂන් ජයකොඩි පූජා ප්‍රසාදින් වහන්සේ පැමිණලා ඉන්න ඉතින් ඔබ වහන්සේ වර්මු ටීවී ශාලෝම් මැදිරියට බොහොම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා පිළිමිනි ඒ වගේම චතුර සහෝදරයවත් ආදරයෙන් ජෙසුවිටයි කියලා අද පිළිගන්නවා අපේ වැඩසටහනට අපි සූදානම් අපි දැන් එකතුලා මේ කතා කරලා බලන්නනේ අද කොහොමද මොකද දැන් කරන්න යන්නේ කියලා ඉඩ දෙන්නේ කාටද කියලා ඉතින් පේදුමිනිය අපි කතිකාවතට ආවොත් අර කිව්වා වගේ අපි ජීවිතේ කේක් කෙනාට කේක තැන් වල ඉඩ දීලා තියෙනවා. ඇයි මේ හැම දෙයක් අතරෙම ජේසුරේ ඉඩක් දෙන්න ඕනේ සහ ඒ ඉඩ කොච්චර දුරකට අපි දෙන්න ඕනේද? ඇත්ත ස්වාමීන් වහන්සේට ඉඩ දුන්නාම තමයි උන්වහන්සේගේ ආදරය එතුලාන්තේ ක්‍රියාත්මක වෙන්න ගන්න. ඉතින් මේ මේක ලස්සන උදාහරණයකින්ම දුන්න හැකි. එතකොට අපිට ලේසි මේක තේරුම් ගන්න. අපි කියමු පිරිමි ළමෙක් ඉඳලාම පළවෙනි යටම ගෑනු ළමෙක් මුණ ගැහිලා ප්‍රේම සම්බන්ධයක් පටන් ගන්න. එතකොට මේ පිරිමි ළමයා තුළ ගෑනු ළමයා කොච්චර බලපානවද? එහෙම කිව්වහම අර මනෝවිද්‍යාත්මක ලස්සන පැහැදුවක්. දැන් පිරිමි ළමේ සාමාන්‍යයෙන් කතා ශෛලිය බොහොම තදයි නේ. මෙහෙම එයා කතා කරන්නේ ආ මචං කොහොමද මෙහෙම එහෙම කියනමුත් එහෙම කතා කරපු කෙනා අර ගෑ ළමයට ප්‍රේම කරන්න ගත්තාම ටික කාලෙකදී අර බොහොම සොෆ්ට් වොයිස් එකකට යන හලෝ කොහොමද සුදු මැනික අර කවුද අඩෝ ගියපු කොල්ලා අර ඒ වගේ පොඩි පොඩි මේකට යන ඒ වගේම මූමුණන්න ගන්නවා නේ එතකොට හැංගීම් බර වෙන්න ගන්නවා बलपैम स्त्री पार्श्वे बलपैम गेलमेंट आदर ये बलपैम अर पीरियल गेहन लक्षण दिगर गेहन के आगे लक्षण दिगर पीरियल सामने हेमन हेमू मुना हेम
අර බලාගත්තුවත් බලන් හිනා වෙන්නේ නැහැ. ඒ වගේ මම දකින්න හේතුවක් නැතුව හිනා වෙනවා. හේතුවක් නැතුව හිනා වෙනවා උඩ බලන් ඉන්නවා. ඒ වගේ ලක්ෂණ කියන්නේ ඒ තමයි ප්‍රේමයේ බලපෑම. ස්ත්‍රියකගේ ප්‍රේමය අර ප්‍රේමි ළමයට බලපාන විදිය. يعني ඒ වගේ බලපාන්න පුළුවන් නම් ඒ වගේ බලපාන්න පුළුවන් නම් ක්‍රිස්තුන් වහන්සේගේ ආදරයට ඉඩ දුන්නොත් කොච්චර මාතුල වෙනසක් ඇති වේද? අනිත් පැත්තේ කියනවා යහපතට මං ඉඩ දුන්නොත් මගේ ජීවිතේ මේ විදිහට ඒ යහපත මාව කොච්චර වෙනස් කරයිද? ද වෛරයට ඉඩ දුන්නහම බලන්න මිනි මරන මිනිස්සු නේද? පලිගැනීමට වෛරයට ඉඩ දුන්නහම මේක ඒ විදිහට කරනවා. හැබැයි අනිත් පැත්තෙන් උන්වහන්සේ ප්‍රේමයේ උල්පත යහපතේ උල්පත නිර්මාතෘ උන්වහන්සේ ඉඩ දුන්න පුදුම දෙයක් ඇතුළේ සිද්ධ වෙන ගන්න. එහෙනම් මං කිව්වේ අද අපි භාවනාවට ගත්ත එක හොඳයි ඉඩ දෙන්නම් සමිදුනේ දෙන්නම් ඉඩක් මගේ ඇතුළාන්තයේ ක්‍රියාත්මක වෙන්න. ඒකයි පළවෙනියටම කියන්නේ මේ ඉඩ දෙනවා කියන එක. මගේ ආකල්ප සිතුවිලි හැඟීම් ජීවත් වෙන රටාව ඒව දේවල් වෙනස් කරන්න දිනපතා. මම හිතන්නේ ජරින් මේ වියදුම මේ ගත්ත උදාහරණේ බොහොම වටින උදාහරණයක් සහ අපේ අපිට බොහොම ලෙංගතු උදාහරණයක්. මම හිතන්නේ බාල මහලු තරුණ වැඩිහිටි ભેදකින් තොරව අපි හැමෝටම ලෙංගතු උදාහරණයක් චතුරත් ළඟ ඉඳන් උඩ බලාගෙන ඉන්නවා මේ පැත්තක් බලන් hina වෙනවා. ඔව් කියන අයට ඕන දෙයක් කියන්න පුළුවන් නේ. අපි කියන්නේ අර කටවහරට කියන්නේ කියන්න කෙසේ කීවත් අසන්නා සිහිබුද්ධියෙන් ඇසිය යුතුයි කියලා. හොඳයි ස්තුති විලුවට. අපි දැන් අපි මාතෘකාවට එමු. මේ වේදමිනි දැන් අපි දැන් අපේ චරිත බොහොම ලස්සනට පැහැදිලි කරා සහ ඔබ වහන්සේ හොඳම උදාහරණයක් ගත්තා. මේ අපි දැන් ඉඩදීම පිළිබඳව කතා කරද්දී දැන් කෙනෙකුට වෙන්න පුළුවන් දෙයකට වෙන්න පුළුවන් අවස්ථාවකට වෙන්න පුළුවන් යම් පාරිසරික සංසිඳුවීමකට වෙන්න පුළුවන් අපි ඉඩ දෙද්දි ජීවිතෙන් පිළිගැනීමක් තියෙන්න ඕනේ. දැන් කෙනෙක් වුණත් අපි ඉඩ දෙද්දි අපි එද්දී සමහර ගෙදරකට පිළිගනිද්දී පිළිගැනීමක් තියෙනවා. අපි සූදානම් වෙනවා ලෑස්ති වෙනවා. දැන් අපි කියනවා යාඥාව ඇතුලේ ස්වාමීන් වහන්සේව දිනපතා අත්දකින්න නම් උන්වහන්සේ අපේ හැදවත ඇතුලේ හැම විදිහටම හැම වෙලාවෙම ජීවත් වෙන නම් අපි කියනවා අපි නානවනම් නාපිරිසිදු වෙනවනම් ඒ වතුරත් එක්ක අපි කියන්නේ සුදෝ ස්වාමිනී මේ වතුර මට හිසේ සිට දෙපතුල දක්වා ආශිර්වාදයක් එන්න. අපි කෑම ටික හදනවා නම් චරිත අපි කියනවා අම්මලට කියන්නේ කියලා මේ කෑම ටික රසවත් වෙන උන්වහන්සේගේ ආශිර්වාදයෙන් කියලා. අපි ගමනක් බිමනක් යනවා නම් මේ මං තියෙන අඩිය සාර්ථක වෙන උන්වහන්සේගේ ආශිර්වාදයෙන් කියලා. මම මේ කතා කරන වචන ටික තවත් කෙනෙකුට ආශිර්වාදයක් වෙන්නේ කියලා මම හිත ඇතුලෙන් හදවත ඇතුලෙන් ආත්මය ගැඹුරින් අපිට පුළුවන් ආශිර්වාදයක් කරන්න. එතකොට දැන් අපි සම්විධානන් වහන්සේට ඉඩ දෙද්දි කොහොමද අපේ ඇතුල දියෙන්න ඕනේ පිළිගන්න උන්වහන්සේව පිළිගන්න උන්වහන්සේ වෙල්ගම් කරන්න කොහොමද අපි ලෑස්ති වෙන්න ඕනේ පිටි? ඇත්තම උන්වහන්සේට ඉඩක් දෙනවා කියන එක උන්වහන්සේට ඉඩක් දෙනවා කියන්නේ උන්වහන්සේට අයිති තැන දෙන එක. මොකද උන්වහන්සේගේ උත්තාණයෙන් පස්සේ උන්වහන්සේ කිව්වා මම ඔබට ආය මේ විදිහට ඔබව දකින්නේ නැහැ. ඒ කියන්නේ ඔබ මාව දකින්නේ නැහැ මේ විදිහට. හැබැයි ඔබ තුල වාසය කරනු සඳහා තමයි සුද්ධාත්මන් වහන්සේව දානය කළේ. එතකොට එදා සිට උන්වහන්සේ තීරණය කළා ලැබුම්හල උන්වහන්සේ ලැබුම් ගන්න ස්ථානය මාතුල බව කියන්නේ. එතකොට ඒක තමයි අපිට දෙන ඉගැන්වීම. එතකොට උන්වහන්සේ අද මාතුලයි කොහොමත් ලැබුම් ගන්න. උන්වහන්සේ දැන් මම කිව්වේ චූටි කාලේ ඉඳලම අපිට ඒක තේරුණා. නේද? උන්වහන්සේ ගැන ඉගෙන ගද්දි මං ගාව තිබුණා. දැන් චූටි දරුවේ අපි කියෙම ආගමකින් තොරව වුණත් ඒගොල්ලෝ ඇත්ත කතා කරනවා යහපත ගැන කතා කරනවා. ඒගොල්ලෝ ආසත් එහෙමයි. ආදරේ ලබන්න ආසයි, බොහොම පිවිතුරු ආදරයක්, ආදරේ කරන්න ආසයි, පිවිතුරු ආදරයක්. හැබැයි ඒ අය ලස්සනට ගොඩ නැගිලා ඉදිරියට එනකොට ටිකෙන් ටික අපි තරක බුද්ධියට එනකොට අපි ටික ටික උන්වහන්සේට තියෙන ස්ථානය නැති කරලා තියෙනවා. මේක තමයි මමත් දකින දේ. උන්වහන්සේට දීලා තියෙන දිය යුතු යෝග්‍ය යුතුයි එතන. ඒක අපි අයින් කරනවා. ඒතර උන්වහන්සේ වෙතෙනින් අයින් කරපුවාම එතෙන්ට වෙන දෙයක් අපි දාගෙන තියෙනවා. ඒක තමයි අද තියෙන ප්‍රශ්නේ. ඒක නිසා අර සරලවම කියනවා නම් දෙවියන් වහන්සේට දෙන්න ඕන තැන තව දෙයකට දුන්නාම ඒ දෙය දෙවියෝ වෙනවා. දැන් මිල මුදලට දුන්නොත් ඒක දෙවියෝ වෙනවා. එතකොට මගේ හැකියා දක්ෂතාවලට දුන්නොත් ඒව දෙවියෝ වෙනවා. ඒ වගේම මගේ තියෙන සම්පත් වස්තුන් වලට දුන්නොත් දෙවියෝ වෙනවා. අනිත් පැත්තෙන් මට තියෙන හැකියාව දක්ෂතාවලට දුන්නොත් දෙවියෝ වෙනවා. මගේ ආකල්ප මගේ සිතුවිලි වලට දුන්නොත් ඒවත් දෙවියෝ වෙනවා. ඒක දෙවියන් වහන්සේ පැත්තකින් තියලා මම මගේ ආකල්පයේ දෙවියෝ කරගෙන
මගේ දර්ශනයන් මගේ සිතුම් පැතුම් දෙවියෝ කරගෙන ජීවත් වෙනවා. එතකොට වෙන්නේ උන්වහන්සේට දිවිය යුතු තැනයි, ඒ කියන්නේ උන්වහන්සේගේ තැනයි අපි නැති කරලා තියෙන්නේ. මේක අමුතුවෙන් ඇත්තටම දෙන්න දෙයක් නැහැ. ඒක ඒ තැන නැති කරපුවාම වෙන දේවල් ජීවිතේ රජ වෙනවා. ඒක තමයි මේ ලෝකේ අපි දැන් මේ දකින්නේ. දෙවියන් වහන්සේ නැති ලෝකයක් මිනිහා බිහි කරන්න යන්නේ ඒකයි. හේතුව එකක් ලෝකේ දෙවියෝ නැහැ නෙමෙයි. ලෝකේ ජේසු වහන්සේ ජීවමාන නැහැ නෙමෙයි. උන්වහන්සේ ජීවමානයි. උන්වහන්සේ මිනිස්යන්ගේ එක එක්කෙනාගේ හදවතව තුල ජීවමාන නැහැ. ඒ නිසා ක්‍රියාව තුල දේව ගතියක් නැහැ. උන්වහන්සේගේ ගති ලක්ෂණ නැහැ. ක්‍රියාව තුල ප්‍රේමය නැහැ කියන්නේ ඒකයි. ඒ නිසා ප්‍රේමයනේ උන්වහන්සේගේ ආකල්ප අපි ගාව අඩු වෙලා තියෙනවා. හේතුව තමයි මගේ හදවතේ ඉන්න ඕන කෙනා නේ ඒ තැනට වෙන දෙයක් දාලා. අර කියන්නේ නේ හදවත දෙවියන් වහන්සේව හොයන ඕනම ලෝකෙක මිනිස්සෙකුගේ ලෝකේ මානවයා ඇතුළාන්තයෙන් හොයනවා දෙවි කෙනෙක්. එයා මොන ආගමට මොන සංස්කෘතියට මොන කුලයට ගෝත්‍රයට අයතු වුණත් ඇතුළ හොයනවා දෙවි කෙනෙක්. ඒ දෙවියන්ව හම්බුනේ නැත්තම් යම් කිසි කෙනෙකුට හම්බුණු දේ දෙයියෝ කරගෙන ජීවත් වෙනවා. මේ තමයි යථාර්ථය. නමුත් අපි අද කියන්නේ ඒ තැන අයිති උන්වහන්සේටයි. ඒ උන්වහන්සේ තැන නිර්මාණ කරේ හදවතේ ගැඹුරුම තැන උන්වහන්සේ වැඩසිට. දැන් මේ පියතුමා පැහැදිලි කරපු දෙයත් එක්ක අපි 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 මේ සමාජය දකිනකොට පියතුමා ආරම්භයක් ගත්ත ඒ කාරණේට, ඒ කියන්නේ මේ අපේ ඇතුළ අර අපි කියන ඩොමිනන්ට් කෙනෙක්ව හොයනවනේ පියතුමනේ නේද? කියන්නේ අපි මොකක් හරි බල සම්පන්න දෙයක් හොයනවා. අපි අපි මොන හරි දෙයකට යටත් වෙලා තමයි ඉන්නේ ස්වභාවයෙන් දන්නේ නැතුව හරි. එතකොට අපිට ජීවමාන දෙවියන් වහන්සේ හම්බුනේ නැත්නම් සමාජලාවට කෙනෙක් මේ දාර්ශනිකයෙක්ව දෙවියන් කරගෙන වෙන්න පුළුවන් නොදැනුවත්ව. මොකක් හරි මේ එක්ක අඩුම ධර්මයේ හේතුඵල දහම හරි දෙවියන් කරගෙන ඉන්නා වෙන්න පුළුවන්. මොකක් හරි දෙයක් ඔබ වහන්සේ කියපු දෙය හරියටම හරි ඒක පැහැදිලි වුණා පියතුමනි. දැන් මෙතනදී අපි දැන් කිතුණුවන් විදිහට අපිට අපිට පොඩි කාලේ දැන් උගන්ලා තියෙන්නේ අපි ඉගෙන ගන්නේ ඔබ වහන්සේලා අපිට දේශනා කරන්නේ දැන් දෙවියන් වහන්සේට සම්බන්ධ ඔබ වහන්සේ දැන් පටන් ගත්ත ගමන් කිව්වේ අර ගෑනු ළමයාගේ ඒ හැඟීම අපිට අර තැනට දැනෙනවා නම් ජේසු අපිට ජීවිතේ ආවොත් අපේ ඇතුළට කොයි තරම් දුරකට අපේ ජීවිතේ වෙනස් වෙයිද කියන එක. එතකොට පියතුමනි මට මේ ප්‍රශ්නය උවහන්සේගෙන් අහන්න ඕනේ. දැන් උන්වහන්සේ අපිව නිදහස් කැමැත්තක් ඇතුව මැව්වේ නිර්මාණය කරේ. එතකොට නිදහස් කැමැත්තක් ඇතුව අපිව නිර්මාණය කරලා උවහන්සේලා අපිට කියනවා නම් අනුශාසනා කරනවා නම් උපදෙස් දෙනවා නම් දෙවියන් වහන්සේ කියන ඉදිරිය ඉන්න උන්වහන්සේ ඇතුළ ඉඩ දෙන්න. මට මේ කාරණේ පැහැදිලි කරලා දෙන්න පියදුමිනි. එතකොට නිදහස් කැමැත්තක් අවශ්‍ය නැහැ නේද? රොබෝරු වගේ නිර්මාණය කරා නම් වඩාත් හොඳයි. අර අපි මොනහරි ක්‍රියාපටිපාඩියක් ඇතුලේ දුවන නිදහස් කැමැත්තයි දෙවියන් වහන්සේ කියන විදිහට ඉන්නයි කියන එකේ පරස්පරතාවයක් මට පේනවා. පැහැදිලි කරලා දෙන්න පියදුමිනි. ආරම්භයේ සිටම දෙවියන් වහන්සේ මිනිස්යාව මැව්වේ ප්‍රේමය පෙරදරි කරගෙන. අපි දන්නවා ප්‍රේමය කිව්වේ මිනිස්යයි දෙවියන් වහන්සේ අතර තිබ ලස්සන ගිවිසුමක්. ගිවිසුම් සහගත ප්‍රේමයක් අපිට තියෙනවා. එතකොට මේ කවනන්ට් කියලා අපි කියන නිරන්තරයෙන් මේ ගිවිසුම තමයි උන්වහන්සේ අපේ අතර තිබෙන්නේ. එතකොට ස්වභාවයේ ගිවිසුම මෙච්චරයි. දෙවියන් වහන්සේ 100%ක් ගිවිසුමට විශ්වාස පක්ෂයි. හැබැයි මිනිස්යා 100%ක් හුඟක් වෙලාවට අවිශ්වාසවන්තයි. අදත් තියෙන ඝට්ටනේ ඒකයි. නමුත් ඒ අතරතුර මිනිස්සු හිටියා ධර්මිෂ්ඨව මේ ප්‍රේමයට ප්‍රතිප්‍රේමය දක්වපු. එතකොට ගිවිසුමක් කියන්නේ අවබෝධතා ගිවිසුමක්. දෙපාර්ශවයක අවබෝධතා. එතකොට දෙවියන් වහන්සේ මිනිසයාට ප්‍රේමයේ ගිවිසුමකට එන්න පෙර ඒක අවබෝධ වෙන්න නිදහස් කැමැත්ත දුන්නා. නැත්නම් නිදහස් කැමැත්ත නැතුව අවබෝධයක් එන්න බෑ. එතකොට අද පුළුවන් මිනිසයාට නිදහස් කැමැත්තෙන් ප්‍රේමයේ ගිවිසුම කරඳෙන්නත් නිදහස් කැමැත්තෙන් ඒ ගිවිසුම අතහැරලා යන්නත් පුළුවන්. අතහැරලා ගියොත් කොහොමත් විනාශය. හැබැයි ඒ ගිවිසුමට ප්‍රතිඋත්තර දෙන්නට පුළුවන් ප්‍රේමයෙන්ම. මේක හැමෝටම මෙහෙම කරන්න ඕනේ කියලා නැහැ. ගැලවීම අවශ්‍යයට කරාම ඇති. ගැලවීම අවශ්‍යයට කරාම ඇති. අනිත් අයට අවශ්‍ය නැහැ. දැන් ලෝකෙ බෙහෙත් තියෙනවා. අසනීප හැමෝම බෙහෙත් ගන්නෙත් නැතුව ඇති. සමහර අය කිව්වොත් මට බෙහෙත් ඕනේ නැහැ කියලා එයාලා මැරිලා. නමුත් අවශ්‍ය අයට පුළුවන් ඕනනම්
බෙහෙත ගන්න. ඒක නේද? ඒක නිදහස් කැමැත්ත. ඒ නිසා එහෙමවත් දෙවියන් වහන්සේ මිනිසයාව හිර කළේ නැහැ. මේ ගිවිසුමට. උන්වහන්සේ එහෙමවත් හිර කරලා නැහැ. මෙහෙම කරන්. දැන් ප්‍රේම කරන සාමාන්‍ය අපි ප්‍රේම කරන විදිහ බලන්න. ඒකයි මම කිය අපි කරන්නේ ආත්මార్థකාමී ප්‍රේමය. දැන් ප්‍රේම කරන කාලේ කියන ඔය අර කරන්න එපා. මේ කරන්න එපා. අර යන්න එපා. මෙහෙම අඳින්න එපා. මෙහෙම කියන්න එපා. එහෙම කරනවා. අරය වාස්ත්‍රය කරන්න එපා. මෙයා වාස්ත්‍රය කරන්න. ඒ වගේ ආත්මార్థකාමී ප්‍රේමයක් නෙවෙයි. ගිවිසුම් සහගත කවනන්ටල් රිලේෂන්ෂිප්. ගිවිසුම් සහගත සම්බන්ධයක්. ඒක ප්‍රේමයමයි. ඒක නිසා උන්වහන්සේ අපට ආදරය නිසා මෙව්වා. ඒ ආදරය තීරුම් ගන්න නිදහස් කැමැත්ත දුන්නා. නිදහස් කැමැත්තෙන්ම මිනිසයා දෙවියන් වහන්සේ හොයාගෙන එනවා. ඒ ප්‍රේමයේ සම්බන්ධයට එනවා. ඒ වගේම තමයි නිර්මාතෘ තමයි දන්නේ ඒකේ සැබෑ අර්ථය. නිර්මාතෘ දන්නවා සැබෑ අර්ථය සහ ඒ නිර්මාණයේ අවසානය. ඒක නිසා තමයි අපි උන්වහන්සේ මවලා නිර්මාණය අපි නිර්මාතෘ උන්වහන්සේ අපි ගැන අපට වඩා මං ගැන මට වඩා උන්වහන්සේ දන්න නිසා උන්වහන්සේ මග මට අනාවරණය කරනවා ප්‍රේමයේ ගිවිසුමින්. ඒක නිසා මේක නිදහස් කැමැත්තේ තියෙන එකටයි. ප්‍රේමයේ ගිවිසුමකට එන්නේ. එහෙම නැතුව අපිව කොහෙවත් දෙවියන් වහන්සේ හිර කරලා වහල්ලු කරලා නැහැ. නිවහල් ලෙසයි අපි මෙමු. චරි සහෝදර දැන් මේ දැන් අපි මේ මැදිරියේ ඇතුලේ අපි මේ විදිහට වැඩසටහන කරද්දී දැන් මේ ഘോഷාකාරී ශබ්දයක් ඔබට ඇසින්නට සලස්වලා අපි කියන පියතුමත් එක්ක ඔබට කතා කරන්න කියලා. ඔබට කතා කරන්න බෑනේ, වැඩේ කරන්න බෑනේ, වැඩසටහන කරගෙන යන්න බෑ. බාහිර සලකුණ බාධාවක් වෙනවානේ. ඒක ගැටලුවක්. ഘോഷාකාරී ඇහෙන්නේ නැහැ, කතා කරන්න බෑ, මනසට සිතුවිලි එන්නේ නැහැ. ඔබ තනිකර වෙනමම ලෝකයකට යනවා. එතකොට අහන් ඉන්නත් බෑනේ. ඒ හින්දා දැන් පියතුමනි දැන් හදවත ඇතුලේ ජීවිතය ඇතුලේ ඇත්තටම සමිදානන් වහන්සේට ස්වාමින් වහන්සේට ඉඩ දුන්නු පුද්ගලයෙක්ට බාහිර සලකුණු සමාජයේ වෙන දේවල් එළිය මොනවද වෙන්නේ මේක වැදගත්ද දැන් අපි දකිනවා දැන් පේදුරුතුමාගේ කතන්දරය ඇතුලේ ස්වාමින් වහන්සේ කියනවා පේදුරුට මුදමැද්දේ ඇවිදගෙන ඉන්නයි කියලා හැබැයි අඩිය තිබ්බට පස්සේ පේදුරු බාහිරේ දකිනවා අකුණු සැර දකිනවා මාරුදේ සුළඟේ තද දකිනවා අමාරුයි දරන්න බයයි හැබැයි කියන උන්වහන්සේ කියන්නේ මන්දිහා බලාගෙන ඉන්නේ කියන උන්වහන්සේ හරියට පේදුරුතුමාට පේදුරුට චේසු ඇස් දෙක ගැටුණා නම් මුණ ගැහුණා නම් මං හිතන්නේ මේ බය කියන දේ නොදැනෙන්නට තිබුණා. බාහිරය ගැන කලබල නොවෙන්නට තිබුණා. එහෙමනම් මේ සමිදානන් වහන්සේව ඇතුළෙම ජීවත් වෙන කෙනෙකුට ඉඩ දුන්නට පස්සේ උන්වහන්සේ ලැබුම් ගත්තට පස්සේ ඒ වගේ පුද්ගල චරිතයක තියෙන ලක්ෂණ මොනවද? අපි දැන් වහන්සේව දකිද්දී වහන්සේ ඇතුළේ උන්වහන්සේ ඉන්නවා නම් මට කොහොමද වහන්සේව පේන්නේ? ඔයක සඳහන් කරලා තියෙන ජොහන්තුමාගේ සුවිශේෂයේ 6 වෙනි පරිච්ඡේදයේ 35 වෙනි වගන්තියේ ලස්සනට එක කියනවා. ජේසුස්වහන්සේ කතා කොට ජීවනදායක භෝජනේ මමේ. මා වෙත පැමිණෙන යමෙක් වේද? ඔහුට සාගිනිනවන්නේ. මා අදහන යමෙක් වේද? ඔහුට කිසි කලෙකත් පිපාසය නොවන්නේ. එතකොට උන්වහන්සේ මා තුළ ඉන්නවනะ. ලෝකේ මිනිසෙකුට වෙන්න පුළුවන් ලොකුම දේ මැරෙන එකනේ. සාමාන්‍ය මනුෂ ජීවිතයක වෙන්න පුළුවන් ලොකුම දේ මැරෙන එක. එයාගේ ජීවත් වෙන්න තියෙන අයිතිය නැති කරනවා කියන්නේ ඒකයි එයා මරනවා. එතකොට එතනින් පස්සේ එයාට මේ ලෝකේ ප්‍රශ්න ඉවරයි. ඒ මරණයටවත් පරාජය කරගන්න බැරි කෙනෙක් තමයි අපි අදහන්නේ යේසුස් වහන්සේ. එතකොට මරණයත් එහාට යන්න පුළුවන් නම් මැරුණත් අපව අත්හරින්නේ නැහැ. ඒක මරණේ ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. එහෙම දෙවි කෙනෙක් අදහන මට අනිත් ලෝකේ ප්‍රශ්න කිසිම ප්‍රශ්නයක් වෙන්න විදිහක් නැහැ. ඒකයි වෙන්නේ. එතකොට අපේ ඔය යාක්ෂාව ලෝකෙට සීමා වුණාම තමයි අපිට ගැටලු ගොඩක් තියෙන්නේ. ඒකනේ දැන් හුඟක් අය කියනවා අපි යාක්ෂා කරද්දී අපි හැමෝම සම්බන්ධ වෙන්න ඕනේ. එතකොට එතකොට දැන් අපි මෙහෙම ඉන්නවා දිනක මම මිය ගියොත් ඔබ යාඥා කරද්දි මාව සම්බන්ධ කරන්න. ඒක තමයි අපි කියේ කතෝලික සභාව විශ්වයේයි. ඒක තමයි ශුද්ධවන්තයෝ කියලා ඉන්නේ. ඒ අය අපි අතර හිටිය සමනාංශගේ දහමට සාක්ෂි දරපු දුබල මිනිස්සු. හැබැයි අපි අතර හිටිය. එයාලා කොහොමද අමතක කරන්නේ මේ යාඥාවේ? දේව මවුන් කොහොමද අමතක කරන්නේ? අනිත් සියලුම අපෝස්තුලෝ කොහොමද අමතක කරන්නේ? අපිට අතරින්න බෑ. කවුරු හරි කියනනම් ඒගොල්ලෝ ඕන්නේ නේ අපි විතරයි කියලා යාඥාව. ඒ කියන්නේ ඒ අය කියන්නේ අපිට ඕනේ මාංශයේ යාඥාවක් පමණයි කියලා. ඒ කියන්නේ මේ ශරීරයේ තියෙනකන් යාඥා අරපුවම ඇති අය ඕන්නේ නැහැ.
නමුත් ස්වාමීන් වහන්සේ එතනින් එහාටත් යනවා. ඒක නිසා අපි අදහන අය මේ ලෝකේ ආඥාවට පමණක් දෙවන් වහන්සේ අදහලා වැඩක් නැහැ. අපේ විශ්වය දැන් අපි මේ ආඥා කරන වෙලාවේ ස්වර්ගය අපට විවර වෙනවා. සුද්ධවන්තයෝද සාන්තරයන්ගේ සමෝක්ෂ ධර්මලාභය දෙවමවුන් ඒ සියල්ලම ප්‍රශංසා කරන අපිත් එක්ක. එතකොට ශුද්ධාත්මෙන් වහන්සේගේ වැඩ සිටීම සුද්ධෝ ත්‍රිත්වයේ වැඩ සිටීම අපිට දැනෙන්න ගන්න. ඒක නිසා මේක විශ්වීය ආඥාවක්. එතකොට විශ්වීය ආඥාවක් තුළ තමයි අපි උන්වහන්සේව අදහන්නේ. එතකොට අපි සරලව ඒ ආපහාමේ කාරණයට උන්වහන්සේව අදහන අය තුළ ඒ සාමය සැනසීම ස්ථීර බව අචල බව තියෙන්න ඕන. දැන් තියෙනවා ශුද්ධාත්මෙන් අපි කිව්වේ අර ප්‍රේමවන්තියගේ ලක්ෂණ ප්‍රේමවන්තාට ගියා වගේ ශුද්ධාත්මයන්ගේ ලක්ෂණ අපි ගාව තියෙනවා. මොකද උන්වහන්සේ වැඩම කරන ශුද්ධෝ ත්‍රිත්වයනේ. ආත්මික ලක්ෂණ අපි ගාව තියෙනවා. ඒක තමයි අපිට ප්‍රඥාව, දැනගැන්ම, නැදමැතිකම, දේව බය භක්තිය, ඒ වගේම ප්‍රේම කරන්න සමාව දෙන්න, අචල විශ්වාසය නොසැලී පවතින ඒ සියල්ල දෙවන්වහන්සේ අපට දානය කරා. එතකොට අන්න නොසැලී යන්නට පුළුවන් ගමන. මොකද ගමන දන්න කෙනෙක් එක්කයි දැන් අපි ගමන යන්නේ. ඉතින් උන්වහන්සේගේ ඇතුළාන්තයට වැඩම කරපුවාම උන්වහන්සේ කරන්නේ ඒකයි එතන පෙරලනු. මේක ලොකු කාරණයක් වෙන්න පුළුවන්. හැබැයි අපි සරලව කියනවා නම් දිනපතාම අපි උන්වහන්සේගෙන් අයින් වෙනවා. එහෙනම් අපි කරන්න ඕනේ මොකද්ද? දිනපතාම උන්වහන්සේව ආපහු ළඟට ගන්න එක. ඒක තමයි මනස්ථාපනයේ ගමන. පැහැදිලි පියතුමනි, චතුර අපි දැන් මේ බැලුවොත් එහෙම දැන් ගෑනු ළමයිකුයි පිරිමි ළමයිකුයි ප්‍රේම සම්බන්ධතාවයක් තියෙනවා. එතකොට මේ දෙන්න අතර එකිනෙකාගේ අවබෝධයක් තියෙනවානේ. එතකොට එකිනෙකාට ඒ දෙන්න විශ්වාසවන්ත වෙනවා. එතකොට අපි හිතනවා අපි උදාහරණයක් විදිහට හිතමු, එක පැත්තකින් එක මොහොතක විශ්වාසය කැඩෙනවා. ඔබ නම් මොකද කරන්නේ? ඉදිරියට යන්න අමාරුයි. හිතන්න වෙනවා, ඊට පස්සේ තීරණයක් ගන්න වෙනවා මේ සම්බන්ධ. ඒ කියන්නේ නිරන්තරයෙන් මේ විශ්වාසය ගොඩ නැගෙන්නේ නැත්නම් අපිට ආයි ආයි හිතන්න වෙනවා. ස්වභාවයෙන්ම. රයිට්. ඒක තමයි අපිට තරුණ ඉදිරිය අපිට හිතන උත්තරේ. ඒක තමයි ප්‍රායෝගිකම උත්තරය. ඒතල මේ නොපමාව තීරණයකට එන්න ඕනේ, එළඹෙන්න ඕනේ. පියදමනි, දැන් අපි මේ විදිහේ අපි ගත්තොත් එහෙම ප්‍රේම සම්බන්ධතාවයක් ඇතුලේ ගෑනු ළමෙක් සහ පිරිමි ළමෙක් ඉන්න, තරුණෙක් තරුණියක් ඉන්නවා. මේ තරුණයා තරුණියා අතරේ විශ්වාසය ගොඩ කියන කාරණේ ගොඩ නැගෙන්නේ නැත්තම් පියතුමිනි, නිරන්තරයෙන්ම මේ විශ්වාසය පළුදු වෙනවා නම් මොකද්ද ඔබ වහන්සේ දකින එතන ප්‍රශ්නේ? කියන්නේ තරුණයා විසින් තරුණියට ඇතුළේ දීලා තියෙන ඉඩ ප්‍රමාණය මදිද? තරුණිය විසින් තරුණයාට දීලා තියෙන ඇතුළේ තියෙන ඉඩ ප්‍රමාණය මදිද? මොකද්ද එතන ගැටලුව? දැන් ගිවිසුමක් වුණාම ප්‍රේමය ගිවිසුමක් ලෙස අපි දකින්න වෙනවා මේ මොහොතේ. කොහොම ප්‍රේමය, කියන්නේ විවාහ ජීවිතයත් ප්‍රේමයේ ගිවිසුමක්. පළමුව අවබෝධය තිබිය යුතුයි, සහ දෙපැත්තටම නිදහස් කැමැත්ත දීලා තියෙනවා. ඉතින් මාත් එක මහිතනේ තරුණයා මාත් මේ ළඟදී බෙදාගත්තේ, ඔහු කියනවා දැන් කාලයක් මෙයා හිතන් හිටියා මේක මේ ගෑනු ළමයගේ වරද. එයා මට කිව්වා, මටත් කිව්වේ එහෙම ගෑනු ළමයගේ වරද. නමුත් එයා යාක්ෂාව තුළ දවස් දෙක තුනක් එනකොට කියනවා මට පුදුම දෙයක් වුණා. මට යාක්ෂාව තුළදී කිව්වා මං මගේ ඇතුළාන්තය අවබිදීවීමට එන්න. ඊටස් මගේ ඇතුළාන්තය කියනවා උන්වහන්සේගේ හඬ මට ඇහෙනවා නුඹයි වැරදි කියලා. කියන මං දුවගනාය ඔබ වහන්සේ කාට කියන්නේ මගේ ඇත්ත මං ඔබ වහන්සේට කිව්වේ නෑ, ෆාදර්ට කිව්වේ නෑ. මං කිව්වේ අරයාගේ වැරද්ද විතරයි. නමුත් දැන් මට යාඥාවෙදි කියනවා ඇතුළට ගිහින් ඇත්ත කියන්න, ඔබ ෆාදර්ට තැන්වි කොටසයි කිවි. එතකොට ඒක තමයි යථාර්ථය. දෙපැත්තෙම තියෙන අවබෝධය සමගයි ප්‍රේමය ගොඩ නැගෙන්නේ. ප්‍රේමය නිකාම හැඟීමක් වුණොත් තමයි ඔන්න ඔය වගේ අවබෝධයක් නැතුව ප්‍රේම කරන්න ගියාම මොක වෙනවද? ඒක නිකන් අනවබෝධයකින් යන ප්‍රේමයක්. එහෙම ප්‍රේමයක් නෙමෙයි දෙවියන් වහන්සේ දෙන උන්වහන්සේ බලන්න නිදහස් කැමැත්ත අපටත් දීලා, උන්වහන්සේගේ තිබ්බ දේවල් අපට දීලා, එතකොට ඊට පස්සේ උන්වහන්සේගේ ආදරෙත් දීලා, දැන් කියනවා ඔබ කැමති නම් මට ආදරේ කරන්න.
මේ ප්‍රශ්නේ අහන්න එක හේතුවක් තිබ්බම මේ ඒ කාරණයට චතුරෙන්නයි ප්‍රශ්නේ ප්‍රවේශයක් ගත්තේ දැන් අපි අහනවා අපි ඉගෙන ගන්නවා අපි ස්වාමීන් වහන්සේ ගැන ඉගෙන ගද්දී ඔබ වහන්සේලා අපිට කියනවා සියලු මනුෂ්‍ය සම්බන්ධතාවයන් ඇතුලේ ජේසු ඉන්න ඕනේ නැත් අපි කියනවා ආඥාන වහන්සේ ඉන්න ඕනේ එතකොට මේ ආඥාන වහන්සේ හරි ජේසු හරි මේ උන්වහන්සේ දෙවියන් වහන්සේ මේ දෙන්නෙක්ගේ සම්බන්ධතාවය ඇතුලේ කොහෙද ඉන්න ඕනේ කොහෙද උන්වහන්සේ ඉඩ දෙන්න ඕනේ අපි අද කතා කරනවා මං ඇතුලේ මං සමිඳුන්න ඉඩ දෙන්න ඕනේ එතකොට කොතනද කොයි විදිහටද සම්බන්ධතාවයක් ඇතුලේ ස්වාමීන් වහන්සේ ඉන්න ඕනේ පියතුමින් අපි ප්‍රේම සම්බන්ධයක් අතාරින්න අපි සාරලව ගත්තොත් මිනිසෙකට දයාව කරුණාව තව කෙනෙකුට දෙන්නට හිතුන මොහොතේම මම මගේ ආදරේ දෙන මොහොතේම මං ඔබට දුන්නේ ජේසුස්වයි. ඒක මිනිස්සු දන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රේමයේ යනු ක්‍රිස්තුන් වහන්සේ. ඒතරයි ජේසු තමයි හොමාර කරගන්නේ. මං ආවෙන්න ජේසු මං ඔබට දෙනවා. ආදරේ පරිත්‍යාගයේ සේරම තියෙනවා ප්‍රේමයේ ඇතුළේ පරිත්‍යාගයේ සියල්ලම සියල්ලම මං ඔබට දෙනවා. ඔබ ළඟ ඔබ අත්දැකපු ජේසු මට දෙනවා. එතකොට ජේසු වහන්සේව ගනුදෙනු කිරීම තමයි ප්‍රේමයේ කිවි. සරලෝකේ නෝන. එතකොට මිනිසුන්ට මේක තේරෙනව නම් ප්‍රේමයේ සැබෑ පූජනීය බව පේනවා. එහෙනම් මේ වගේ පහත් මට්ටමට ප්‍රේමය දාන්නේ නැහැ. දාද අද ඇත්තටම කියනනම් බොහොමයක් ප්‍රේමය හරිම පහත්. ඒත් පහත් ආශාවන් වලට යන ප්‍රේමයක් තියෙනවා. ටීවී එකේ නාට්‍යවල ඒක ප්‍රසිද්ධියම කියන්න පුළුවන්. නාට්‍ය 100ක් ගත්තොත් 99කම ලොකු පණිවිඩයක් තියෙනවා ඒ පණිවිඩේ තමයි මොකක් හරි පවුලක් කැඩෙන විදිහේ ක්‍රමවේද දෙනවා මම දකින්න අන්තර්ජාලය ඔස්සේ යන ලස්සන වීඩියෝ ක්ලිප්ස් හැමතිස්සෙම තමන්ගේ භාර්යාවට ස්වාම පුරුෂයාට ක්‍රම හංගන විදිය කියලා දෙනවා අසම්මත සම්බන්ධේ කොහොමද එයාව හංගන්නේ අරයට නේ දැන් ටෙලිෆෝන්ස් වල ඇප් එනවා කොහොමද තමන් ඉන්න තැන හොයාගන්න බැරි වෙන්නේ ඇයි මොකටද මේ අර ප්‍රේමය බාල්දු කරන්න හැලු කරන්න ඇද යම් කිසි කෙනෙක් හිතනවා මම ඔබට දැනෙනවා නම් අවබෝධයි නම් මම මේ ප්‍රේමය කියන්නේ මම ප්‍රේමිකාවන් අගින් ගත්තේ නෑ මගේ දෙමාපියන්ගෙන් දැක්කේ එයා දැක්කෙත් ජේසුස් වහන්සේගේ ප්‍රේමයෙන් නිර්මාත්‍රෝනේ උන්වහන්සේවයි අනිත් අයට දෙන්නේ ප්‍රේමය කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ වෙන වචනයක් නැහැ ඒතර උන්වහන්සේව හුමාරු කරගන්න ඔබanse මේ කියන කාරණාව නිවැරදිද එතකොට යහපත් විදිහට සමාජය තුළ හිතන පතන ජීවත් වෙන මනුස්සය ඇතුලේ දෙවියන් වැඩ සිටිනවද මේ නිවැරදිද ස්ථීරම ස්ථීරම හැබැයි එක ප්‍රශ්නයක් තියෙනවා ඔහුගේ දෙවියන් කවුද කියලා දන්නේ නැහැ ඒ දෙවියන් ක්‍රිස්තුන් වහන්සේ කියලා දැනගත් දවසට ඔහු පරිපූර්ණයි ඒක හරි අපූර්ව උත්තරයක් මම ඉතින් අපි වැඩිදුරට කතා කරන්න ඕනේ මේ සම්බන්ධව දැන් අපි සමාජ ක්‍රියාකාරීන් දකිනවා සමාජය තුළ යහපත් දේවල් කරන අය දකිනවා අපි එතුමනි මිනිසුන් උදව් කරන අය දකිනවා විශේෂයෙන්ම මේ කාලේ ගොඩාක් ඔය වියලි ආහාර ද්‍රව්‍ය තව කෙනෙක්ට දෙන්න හිතක් පහළ වෙන එකම ලොකු දෙයක් නේ එතුමනි මේ දවස්වල එතකොට වහන්සේ කියන්නේ මේ සිතුවිලි ටික ආවේ කොහෙන්ද මේ මට මේ උදව් කරන්න හිතක් ආවේ කොහෙන්ද ඒක ඔබ වහන්සේ දැන් කියන ඒක එන්නේ දෙවියන්ගෙන් කියලා දෙවියන් වහන්සේ තමයි සිතුවිලි ටික ඇති කරන්නේ කියලා. එතකොට කිතුණුවන්ට විතරක් නෙමෙයිද දෙවියන් වහන්සේගේ සිතුවිලි දෙන්නේ. ඔතන අපේ සංස්කෘතියේ අනුව යහපත් දෙයක් කරොත් මිනිස්සුයෝ කියනවා අම්මෝ දෙයියෙක් වගේ මිනිහෙක් ඈ කියලා. යහපත් දෙයක් මේකනම් යකෙක් වගේ කියලා කියනවා. දැන් තේරෙනවද වෙනස? එතකොට ඒගොල්ලෝ දේව දෙවියන් වහන්සේගේ ගතිගුණ දකිද්දී කියනවා ජේසු වහන්සේට කවුද කියලා දන්නේ නැහැ නමුත් දෙවියෙක් වගේ මිනිහෙක් කියනවා. දේව සමානකම දකින්නවා. දැන් මම දැක්ක මේ කාලේ අපට අනුව නම් ඒ concept එක වැරදි නමුත් අපේ රටේ තියෙන වෛද්‍ය දෙවිවරු නේ එහෙම කිව්වා. රණවිරු දෙවිවරු. ඒක හරි. ඒගොල්ලන්ගේ කැපවීමේ කාර්ය නිසා එහෙම කරන්නේ. ඒ කියන්නේ දේවත්වයේ තකාවස්සලා තියෙනවා. නමුත් බෞද්ධ සංකල්පයේ සහ Hindu සංකල්පයේ දේව සංකල්පය අපට වඩා ආත්පසින් වෙනස් ඒ බෞදේවවාදයයි අපි ඒක දේවවාදයයි අපේ ඒක දෙවියන් වහන්සේ ඉන්නේ නමුත් බෞදේවවාදයේ සංකල්පනාත්මකව තමයි බෞද්ධ චින්තනයේ anu ඒගොල්ලෝ කියන්නේ මෙයාලා වෛද්‍ය දෙවිවරු කියලා. ඒක හරි. ඒගොල්ලෝගේ මේ මතය. ඇයි දේව ලකුණු ඒගොල්ලෝ දකින්න. එයාලගේ ජීවිතය අතහැරලා
තව කෙනෙකුගේ ජීවිතය රකිනවා. දැන් හමුදාය ගත්තාම එහෙම වෛද්‍යවරුත් ඉන්න අයත් එහෙමයි වෛද්‍යවරු ඇතුළු සීලම හේද හිදීයන් සීල් දෙන මේ වෙලාවේ විශාල සේවයක් කරනවා. ඒ කරන්නේ තමන්ගේ ජීවිතය අතහැරලා සමාජ තැන්වල තමන්ගේ දරුවෝ දකින්නේ නැතුව ඇති. මේ යන්න බැරි නිසා. ඒ නිසා ඒ වගේ විශාල කැපකිරීම කරන අය ඉන්නවා. අනිත් පැත්තක් තියෙනවා. නමුත් අපි ඒ ගැන කතා කරන්නේ. නමුත් සමස්තයක් ලෙස අපි දකිනවා අනිත් අය ජීවිත තමන්ගේ ජීවිතේ පරදුවට තබලා කැප කරලා අනිත් කෙනාව රැක ගන්න උත්සාහ කරනවා. සමාජලට ඒව දන්නේත් නැහැ. අඳුරන්නේත් නැහැ. නෑදෑයොත් නෙමෙයි. නමුත් එයාලා ඒක කරනවා. එතන ඇත්තටම දේව ප්‍රේමියක් නෙවෙයිද සිහින්නේ. සැබෑ ප්‍රේමය. මොකද උන්නාන්සේ දන්න අය හඳුනන අය නෑදෑය උදෙසා නෙමෙයි මේ කුරුසියකට ගියේ. සමස්ත ලෝකයේ උදෙසා. ඒ නිසා ඒ අය එහෙම දකින්න එක වෙනසක් නැහැ. ඒ නිසා දේව ගතිගුණ තියෙන හැමෝගෙම තුල ක්‍රිස්තුන් වහන්සේ වැඩ සිටිනවා. පෙදුමිනේ එතකොට දැන් අපි සති කිහිපයකට කලින් මේ සාකච්ඡාව ඇතුළට එකතු වෙද්දී අපි ප්‍රධාන වශයෙන් චරිත කතා කරපු දේ තමයි මේ අපි හැමෝටම මගහැරුණු තැනක් තියෙනවා මගහැරිච්ච තැනක් තියෙනවා කියන කාරණාව. එහෙමනම් අද මාතෘකාවට එළඹෙද්දී පෙදුමිනේ අපිට බොහොම පැහැදිලි අපිට මගහැරිච්ච තැනක් තමයි දෙවියන් වහන්සේට මගේ ඇතුළට එන්නට ඉඩ දෙන්නට මට අමතක වෙලා මට මගහැරිලයි කියන කාරණාව. දැන් ඔබ වහන්සේ ඊට කලින් හරි අපූර්වට පැහැදිලි කිරීමේදී මතු කරා දැන් ගොඩක් අය ළඟ දෙවියෝ ඉන්නවා. යහපත් විදියට ජීවත් වෙන කතා කරන පුද්ගලයෙක් ඇතුළේ දෙවියන් සිටිනවා යයි අපිට අදහන්න පුළුවන් විශ්වාස කරන්න පුළුවන්. හැබැයි දෙවියන් තමන් තුළ ඉන්නවා කියලා ඔහෝ ඇය අඳුනගත් උදාට තමයි ඒක පරිපූර්ණ වෙන්නේ කියන කාරණාව. එහෙමනම් අද සමාජය අපි කොටස් දෙකකට බැලුවොත් දැන් මේ දෙගොල්ලොම අපි අතර ඉන්නවා අපි හැමෝම ඇතුළුව. දෙවියන් වහන්සේට මගේ ඇතුළට එන්න ඉඩ දෙන්න මගහැරිච්ච අයත් ඉන්නවා. හැබැයි උන්වහන්සේ ඇවිල්ලා ඉන්නවා ජීවත් වෙනවා. හැබැයි අඳුරගෙන නැහැ උන්වහන්සේයි මාතුල ඉන්නේ කියලා. මේ පාර්ශව දෙකට අපි කොහොමද කතා කරන්නේ? පළවෙනි පාර්ශවයේ තමයි යහපත කරනවා හැබැයි ක්‍රිස්තුස්වහන්සේ හඳුනන්නේ නැහැ. අන්න එයාලට තමයි ජේසුස්වහන්සේව හඳුනා දෙන්න අපි ඔබ හැමදෙනාමින් උන්වහන්සේගේ අත්දැකීම කියන අය ඉන්නේ. ඒක උන්වහන්සේ ඒක තමයි කියන්නේ ඔබ ඔය කරන දේ බොහොම හොඳයි. හැබැයි ඔබ ළඟ ඉන්නේ මේ ලෝකේ මවපු මේ ලෝකේ නිර්මාණය කළ ජීවිතයේ නිර්මාතෘන් වහන්සේ ප්‍රේමේ නිර්මාතෘ වහන්සේ ඒජිස් වහන්සේ ඒ තමයි ඔබ ගාව ඉන්නේ. ඒක හඳුන්වා දීමක් කරන්න පුළුවන් විවිධ ක්‍රමවලින්. ඒ තමයි එයාට දෙන්න ඕන උත්තරයකට අපි මේ දූතකාරය කිව්වේ ඔන්න ඕකටයි ශ්‍රාවකත්වයේ කිව්වේ ඔන්න ඕකටයි. අනිත් අය තමයි උන්වහන්සේව හඳුනාගෙන නමුත් උන්වහන්සේට ක්‍රියා කරන්න නොදී ඉන්න අයට තමයි භක්තිකයෝ කිව්වේ. ඒයටත් භක්තිකයෝ කියලා කියන. ඒ කියන්නේ අපි අදහනවා අදහන. අදහන හොඳටම අදහන. නේ අර කියන්නේ වැටෙන්නම අදහන. එතකොට වැඳ වැටියගෙන අදහනවා. නමුත් ඇදහුවාට මා තුළ ඉන්න ජේසුස් වහන්සේට ඉඩ දෙන්නේ ක්‍රියා කරන්න. ඉඩ දෙන්නේ ක්‍රියා කරන්න. මොකද ක්‍රියා කරොත් ලොකු ප්‍රශ්නයක් එනවා. උන්වහන්සේ ක්‍රියාත්මක වුණොත් මගේ ගමන නවත්තන්න වෙනවා. මගේ සැලසුම් නවත්තන්න වෙනවා. ඒතර මට ඕන විදිහට මොකක් කරගන්න බැරි වෙනවා. එතකොට මගේ පෞටික කරගන්න බැරි වෙනවා. ඒ ගවුලක් තියෙනවානේ. සුපුරුදු ක්‍රමවේදය අයින් කරන්න. ඔය කියන විදිහට කරන්න බෑ. මට ඕන විදිහට ජීවත් වෙන්න ඕනේ. ඉතින් හොඳම දේ තමයි මම ලොකු භක්තියක් වර්ධනය කරගන්නවා. අරගෙන මට ඕන දේ අඬ අඬ ඉල්ලන ක්‍රමවේදයකට යනවා. ඉතින් ක්‍රමවේද හොයනවා මේක කොහොමද ලැබෙන්නේ. ඒකයි සහනයක් නැත්තේ ඇත්තටම වැරදි ක්‍රමයට උන්වහන්සේ මා ළඟ සිටියත් අවබෝධය තිබුණත් මං ගාව උන්වහන්සේ වැඩ සිටිනවා කියලා මම උන්වහන්සේට ඉඩ දෙන්නේ නැහැ. ඒක තමයි අද අපි කිව්වේ ඉඩ දෙන්නම් සමුදෙන්නේ. මගේ හදේ ඔබ වහන්සේගේ කුටියක් ජනිත කරා. ඒ කියන්නේ ඔබ වහන්සේට මං ඉඩ දෙන්නම් ක්‍රියාත්මක වෙන්න. එතකොට දැන් ඔය කොහොමද ජේසු ක්‍රියාත්මක වෙන්නේ කිව්වහම ඇතුලෙන් කියන්නේ නැහැ. ඔතුලින් මෙහෙම අපි වෙන මෙහෙම අතපය ගෙනිහිල්ලා කියන්නේ යහපත කරපම් කරපම් කියලා. එහෙම නෙමේ. අපේ හෘද සාක්ෂිය දරනවා කතා කරමු. ඔබ ඉන්නකොට තේරෙනවා. මට වෙලාවකට තේරෙනවා මගේ මේෂෙම ඉන්නකොට කන්න තියෙනවද? ඒ අය තියෙනවද මේ වෙලාවේ? තුන් වේල කනවද? එහෙම දෙනවා. මට අඩුපාඩු වෙනකොට මට මුලින්ම හිතෙන්නේ මට අඩුයි නම් ඊගොල්ලන්ට නැද්ද කියලා. එහෙම හිතෙන. මට ලැබෙන කොහොම හරි ස්වාමීන් වහන්සේ අපිට ඒක මුණ ගස්සනවා ජනතාව කියන කවුරු හරි ගෙනත් දෙනවා.
ලැබෙනවා. ලැබුණ ගා මට හිතෙනවා කවුරු හරි ඉන්නවද නැති. මම හොරෙන් හොයලා බලනවා. මං කරන්නේ හින්දා නෙමෙයි. නමුත් ඒක තමයි අපේ ඒ යථාර්ථ ජීවිතය. ඒක ඇතුළට දැනෙනවා. කාට හරි නැද්ද කියලා දැනෙනවා. එතකොට එතකොට අපේ දරුවෝ හරි ඉල්ලන් කවුරු හරි ගිහිල්ලා එයාට උදව් කරනවා. ඒක නිසා යථාර්ථේ නම් මට ඇතුළට දැනෙන්න ඕනේ උන්වහන්සේගේ ප්‍රේමය. දරුණු ගින්නක් වගේ. ඒ හෘද සාක්ෂියට දැනෙන්න ඕනේ. වරදක් කරද්දී දැනෙන්න ඕනේ මේක මහා වරදක් නේද? එහෙම කියලාවත් අඩුම ගානේ. මං කරන්නේ මහා වරදක් සමාජයට කියලා දැනෙන්න ඕනේ. හෘද සාක්ෂිය දෙකක නැහැ නේද මම මේ කරන දේ. එහෙම දැනෙන්න ඕනේ. අන්න ඒකට තමයි උන්වහන්සේ මා තුල රඳවාගෙන ඒතකොට උන්වහන්සේට අනුව ක්‍රියාත්මක කරන ජීවිතයකට අපි 100%ක් බැරි වෙයි. මම ඒක පිළිගන්නවා. අපි හැමෝටම 100%ක් කරන්න බැරි වෙයි. හැබැයි උත්සාහයයි උන්වහන්සේ ආශිර්වාද කරන්නේ. යහපත කිරීමේ තියෙන උත්සාහය. ඒක ආශිර්වාද කරනවා. ඒක ආශිර්වාද කරපුවාම අපිට ඉබේම යහපත කිරීමේ හැකියාව ඇත්තටම උන්වහන්සේම දානය කරනවා. මේ චතුර බොඩි දෙයක් අහන්න ඕන වගේ දැන් මට මේ දැනෙච්ච දෙයක් පුද්ගලිකව මට දැනෙන දෙයක් සමහරවල්ලාට මේ සබ්සාධවංශ ඉස්සරහට කියලා දයාඥා කරනවා. ජේසුගේ අර ලිවිං ෆීලිං එක එන්නේ නැහැ. දැනෙන්නේ නැහැ. ප්‍රශංසාව ඇතුලේ අපි යාඥා කරනවා ගැඹුරින් මැනේ කරනවා නමුත් එන්නේ නැහැ. ජේසු ඉන්න බව දැනෙනවා නමුත් මගේ ඇතුළට දැනෙන්නේ. ඊට පස්සේ පාපෝචාරණයක් කළාම මේක හරියනවා. ඒක ඔයාගේ අත්දැකීම කොහොමද? ඇත්ත ඒ කියන්නේ අපේ ඇතුළේ හිස් කරලා සමහරලාට මගේ බරක් තිබුණා. ඒ බර දැන් මගේ ළඟ නැතුව මම උන්වහන්සේගේ පාමුල අතහැරලා උනාට පස්සේ ඒ ලොකු සැනසීමක් තියෙනවා. ඊට පස්සේ උන්වහන්සේ ආයේ ජීවත් වෙන්න පටන් ගන්නවා. අලුත් වෙනවා. ඒක මගේ පෞද්ගලික ජීවිතය. පියදමනි දැන් මේ පාපෝචාරණයත් එක්ක අපි ජේසුට ලං වෙනවා. ඒක මම මගේ අත්දැකීමෙම මම කියන්නේ. ඒක ජේසුව දැනෙන්නේ නැතුව ඉඳලා එකපාරට ඒක දොරගුළු බිඳනා වගේ දෙයක් වෙනවා. මෙතනදී පියදමනි දැන් ජේසුට අපි ස්වාමීන් වහන්සේට ඇතුළේ ඉඩ දෙන්න පාපෝචාරණය කියන්නේ මහා දොරටුවක්. මහා දොරටුවක් පියදමනි. එතකොට මම මේ මට ඇහිලා තියෙන දෙයක් පියදමනි මං ඉල්ලා හිටිනවා මම වරදවා දෙරුම් ගන්න එපා කියලා අහගෙන ඉන්න අයගෙනු. සමහර වෙලාවට අපි අහනවා ඔබ වහන්සේලාගේ දේශනාවලදීත් අපි අහනවා සමහරවිට තරුණ තරුණියන් මේ වර්තමාන තරුණ තරුණියන් මහා පෞකාරයන් විදිහට ආමන්ත්‍රණය වෙන තැන් තියෙනවා. එතකොට ඔබ පව් කරනවා ඔබ පව් වල වැඩිලා ඉන්නේ පෞකාරින් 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 කියන එක. එතකොට පාප ඇත්ත පිළිදු අපි මෙතනනේ ජීවත් වෙනකොට අපි පාපයන් තුල ඉන්න පුළුවන්. හැබැයි අරකම අපිට ඇහෙනකොට අදින මම පෞකාරයෙක්. එතකොට මම ජේසුගාවට යන්නම සුදුස්සෙක් නෙමෙයි මම පෞකාරයෙක්. මම ඇයි යන්නේ? මම පෞකාරයෙක්. ඒ දේ වෙනුවට බියදුමිනි මට හිතෙනවා අර පෞකාර ලේබල් එකට අපි යන්නේ නැතුව මට දැනෙනවා නම් නෑ මම පෞකාරයෙක් තමයි. මම පෞ කරන කෙනෙක්. මගේ අත්දැකීම් එක මම පෞ කරනවා. හැබැයි මට අර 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 අත්දැකීමට මේ දොරගුළු බිඳෙන අත්දැකීමට මට ජේසුගේ අර ඒ ඇත්තම වැඩ සිටින රියල් ෆීලිං එක මට ගන්න පුළුවන් නම් මගේ ඇතුළට උන්වහන්සේගේ ඇත්තම අත්දැකීම ගන්න පුළුවන් තැනකට මට යන්න පුළුවන් නම් පාපෝච්චාරණේ හරහා. එතකොට මට කෙරෙන නූතන තාරුණයට කෙරෙන ආමන්ත්‍රණය වෙනස් වෙන්න ඕනේ නේද පියතුමිනි? කියන්නේ පෞකාරකම නිසා ජේසුගාවට යනවට වඩා ජේසුගේ ආදරය අත්දකින්න පුළුවන් නිසා උන්වහන්සේගේ නිදහස අත්දකින්න පුළුවන් නිසා නේද ජේසුගාවට යන්න කතා කරන්න ඕනේ? ඔව් ඒක ඉතින් දේවචනින්ම පිළිගත්තා නම් අපේ ලේසි එක. උන්වහන්සේ මේ ලෝකෙට වැඩම කරේ ඇයි? යහපත් මිනිසින්දද අයහපත් මිනිසින්දද? පෞකාරයෙන් නිසා. එතකොට එහෙනම් මම පිළිගන්නවා නම් මම පෞකාරයක් ඉන්නා කියලා උන්වහන්සේ මං ඉඳ යාවේ. එතකොට මට උන්වහන්සේ ගාඩ ගියකින් ප්‍රශ්නේ තියෙන්නේ මම පිළිගන්නේ නෑ මම පෞකාරයි. මම ඒක සාධාරණීකරණය කරනවා. ඒකයි සමාජයෙන් තාරුණ්‍යයට ඒක තියෙන්නේ. අපි ඒක අපේ බුද්ධියට අනුව විශ්ලේෂණය කරනවා. දැන් පාපේ මොඩිෆයි වුණත් පරණ වුණත් ට්‍රැඩිෂනල් වුණත් පාපේමයි. The gravity of the thing is great. ඒ නිසා ඒකේ ඉඳ බරම තමයි. ඒ ග්‍රැවිටි එක වෙනස් වෙලා නැහැ. මොඩිෆයි වෙලා ඇති. ඒක පරණ වෙලා ඇති. යල්පැන ගිහිල්ලා ඇති. නමුත් පාපේ. එතකොට පෞකාරය කොහොමද ක්‍රිස්තුනාංශිකාවට යන්නේ?
එතකොට පාපය කියන්නේ උන්වහන්සේ මායි අතර තිබුණු ප්‍රේමයේ ගිවිසුම මං කඩලානේ. මං ඒ කඩලා. කඩපුවාම ඔබ කිව්වා අර සප්තදාද වහන්සේ ගාවට ගියාම මාව දැනෙන්නේ. ඒකට හොඳ උදාහරණයක් දුන්නේ දැන් ගෙවල් වල මේ දවස්වල සුලබ්බ දසුන් ටිකක් රණ්ඩු සරුවල් වෙන්නේ. එහෙමත් තියෙන්න ඕනේ. මේ ළඟ ඉන්න දෙන්නා බෙරි හන්දෙනවා. බැනගද්දි. ප්‍රශ්නයක් ආපුවාම දෙන්න කෑ ගන්න. ඒ තමයි හදවත් දෙක ළඟ ඉන්නකොට දෙන්නට දෙන්න දැන්. හැබැයි හදවත් දෙක ඈත් වුණාම ශරීරයෙන් ළඟ හිටියත් අර කෙනා දුරයි කියලා දැනෙන. ඒකයි මම හයියෙන් කතා කරලා අනිත් කෙනාට බයි. මේ ළඟ ඉන්න මනුස්සයාට. කන් ඇන්නේ නැති හින්දා නෙමෙයි හදවත ඈත. එතකොට ප්‍රේමයේ ගිවිසුම මං කඩපුවාම මම දෙවියන්ගෙන් ඈත්ල. හැබැයි මිනිස්සු එක සාධාරණේ කරනවා පව් කරපුවාම දෙයියොත් මගෙන් ඈත්ලක්. දෙතේනා ඊට තම සාධාරණ එක වැරදි. දෙවියන් වහන්සේ මගෙන් ඈත්ලා නෑ මම දෙවියන්ගෙන් ඈත්ලා. ඒ කියන්නේ මම වැරදි කරලා දෙවියොත් මාව අතහැරලා ඉන්නේ නෑ නෑ මං වැරදි කරලා මම දෙවියන් ඈත් කරලා. ඒක තමයි සප්‍රසාද වහන්සේ ළඟට ගියත් මගේ හදවත ළඟ නැත්තේ. ඒක නිසා පාපොච්චාරණය වෙන්නේ මොකද්ද? ගිවිසුම අලුත් කරගන්න. සරලව සමගි සන්ධානය කියන්නේ ඒකයි. ඔකට කියන ලස්සනම රෙකන්සිලියේෂන්. ආපහු සමගි සන්ධානය වෙනවා. යලි ප්‍රතිසංවිධානයක් වෙනවා. සමගි වෙලා සංවිධානය වෙනවා. මොකටද ගිවිසුම කැඩුවා සමා වෙන්න මේ මාවාය ගන්න මම ඒකට වන්දි ගෙවන්න සාධාරණේ කරන්න පොරොන්දු වෙලා යලි මේක කඩන්නේ නැහැ කියලා පොරොන්දු වෙලා ආපහු ගිවිසුම ඇති කරගන්න. එතකොට ජේසුස් දෙන්න එපේ. එතකොට ගිවිසුම කඩලා යෑම පාපය කියලා දැන් ඊශ්‍රායල් ඉතිහාසයේම පාපය ඕකයි. දේව ආදරය මෙහෙන් ලැබෙනවා අහරෙන් ගිවිසුම කඩන. මේ වෙලාවක ස්වාමීන් වහන්සේ කියන දෙවියන් වහන්සේ කියන උඹ හරියට ගණිකාවක් වගේ හැම දෙවියන් පස්සෙම යන. නමුත් මං උඹව යන්න නැති වෙන්න වැටක් ගහලා ඒක ලස්සනට කියන වැටක් ගහලා මං ඔබව ආරක්ෂා කරගන්න. ඒකෙන් පැනලා යන්න නැති වෙන්න. එච්චර ආදරේ උන්වහන්සේ. එච්චර ආදරේ. ඉතින් ඒක නිසා උන්වහන්සේගේ ආදරේ අපිව ලං කරලා තියාගන්න ආදරය. නමුත් අර ලේබල් එක ආවට ප්‍රශ්නයක් නැහැ ඔබ පිළිගන්නවා. ඔබන්සේ ආදරය ලඟින් ප්‍රේමය ලඟින් කතාව නවත්වපු හිඳ උන්වහන්සේගේ වචනය ඇතුලේ කියනා වගේ පිළිදෙමින් නේචරිතරමේ ඔබ මාහට ඔබේ හදවතට පැමිණෙන්නට ඉඩ හරින්නේ නම් මම ඔබේ හදවත ඔබේ ජීවිතයේ මංගල්‍යයක් නොව මංගල උලෙලක් බවට පත් කරනවා. එක තැනකින් නතර නොවි උන්වහන්සේ විවිධ මානයන්ට යනවා. ඔව් අනිතර කියනවා කතාව. ඔව් කතාව. මේ පිළිදෙමින් වහන්සේ කියපු හැම කරුණුත් එක්කම චරිත අපිට දැන් පැහැදිලි. අපි ඉන්න තැනින් දෙවියන් වහන්සේ අපේ හදවත ඇතුලේ ලැබුම් ගන්න ආවට පස්සේ අපි ඉන්න තැන් සිටිය යුතු තැනට ගමන් කරන්න අපිට පාර කියනවා පාර හදලා දෙනවයි කියන කාරණාව. දැන් මේ අවසාන වශයෙන් දැන් අපේ වෙලාවත් ගෙවිලා තියෙන වෙලාවේ මට අහන්න හිතුනේ යම් දෙයක් පියදුමිනි. දැන් මේ කුරුසය කියන සංකේතයේ තියෙන අර චරිත කතා කරපු ප්‍රශ්නේ ටිකක් සමාන ප්‍රශ්නයක්. මේ කුරුසය අපි ගැලවීමේ සලකුණ විදිහට හඳුන්වනවා, ප්‍රේමේ සලකුණ විදිහට හඳුන්වනවා. හැබැයි අපේ ඇතුලේ මතයක් ගොඩනගගෙන තියෙනවා මේ අපිට එන කරදර බාධක ප්‍රශ්න ගැටළු හැමදේම මේක මගේ කුරුසය කියලා. මේක මගේ කුරුසය. අර අපි ගීතිකාවල කියන්නේ දුක් කරදර කුරුසියමට එපා කියා කෑ ගසන්න හිතුණා. එහෙමත් අපි කියනවා. දැන් හැබැයි අපි දන්නවා අපි ගැඹුරට ගිහිල්ලා කතා කරොත් කුරුසය කියන්නේ ගැලවීම. කුරුසය කියන්නේ ජයග්‍රහණය. කුරුසය කියන්නේ විජයග්‍රහණය. එතකොට දැන් කතෝලිකයාට කිතුණුවාට පුංචි දරුවාගේ ඉඳලා මහල්ලා දක්වා බිරු කුරුසෙන් එහා අපිට යන්න තැනක් නැහැ. උන්වහන්සේ මගේ ඇතුලේ ඇත්තටම ලැබුම් ගන්නවා නවතිනවායි කියලා කියන්නේ මම ජයග්‍රහී පුද්ගලයෙක් වෙන්න කුරුසය අතර ගන්නවායි කියන එක. හැබැයි අපේ ඇතුලේ බහුතරයේ මතයේ තියෙන කුරුසය කියන්නේ දුක. කුරුසය කියන්නේ කරදරය. කුරුසය කියන්නේ දුබලතාවය. ඒක වෙන්න පුළුවන්. හැබැයි ඒකම නෙමෙයි නේද? ඔව් කුරුසය කියන්නේ ඒ කාලේ තිබුණු දරුණුම දඬුවම්. අසාධාරණම දඬුවම්. පණ පිටින් මිනිසෙක කුරුස යන ගාලම. එතකොට මේ වේදනාව ක්‍රිස්තුන් වහන්සේ තෝරගත්ත මිනිසෙව ගලවන්න. හැබැයි උන්වහන්සේට තිබුණු වේදනාව උන්වහන්සේට අයිති එකක් නෙමෙයි. අපට තිබ්බ ඇගණිය වේදනාව ඒ දරුණු වේදනාවයි උන්වහන්සේ ගෙනිච්චේ. ඒකයි උන්වහන්සේ කුරුසිය ගත්තේ. එතකොට මේ දඬුවම කුරුසිය කියන දඬුවම උන්වහන්සේ අයහපතම යහපතට පෙරළු. ඒක සරලව කියනවා නම් සරපයා මෝසෙස් එසෙව්වා
සරපයෝ කාලා මැරෙන මිනිස්සුන්ට මැරීගෙන යනකොට නිකන් මෝසෙස්ගේ හෙල්ලේ තිබු සරපයා දැක්කහම මිනිස්සු සුව වුණා. දෙවියන්සම මෝසෙස්ට ගිහලා සරපයා උසවන්න කන්ද උඩ ගිය සරපයෙක් ගහන්න කිව්වා. එතකොට මෝසෙස් සරපයා ඇසෙව්වා. දැන් මේ සරපයෝ කන්නේ හැබැයි සරපයා දිහා බලපුවයි සුව වෙනවා. දෙවියන් වහන්සේ විසින් නිර්මාණය කරන. එතකොට මෙන්න දෙවන මෝසෙස් ක්‍රිස්තුන් වහන්සේ උන්වහන්සේ කුරුසයේ උසවනවා. මිනිසුන්ට පරාජයක් උණු කුරුසය උන්වහන්සේ ජයග්‍රහණයක් ලෙස ඔසවන. එතකොට මිනිසුන්ගේ සරල කියනවා නම් මිනිසුන්ගේ වේදනාවම උන්වහන්සේ වේදනාවෙන්ම පිළිතුරක් ගේනවා. එතකොට මේ වේද කුරුසය කියන්නේ ක්‍රිස්තුන් වහන්සේගේ වේදනාව. හැබැයි උන්වහන්සේට අයිති එකක් නෙවෙයි. අපට අයිති වේදනාව. අද උන්වහන්සේ පෙන්වන්නේ නුඹේ කුරුසියම මම අද වර ප්‍රසාදයකට ගෙන්නනවා. ඒ කියන්නේ මානුගමනය කරන්න කුරුසිය දරා මේ මානුව එන්න කුරුසිය දරා ගන්න දරාගෙන ඉන්න කුරුසිය බිම තියලා ඉන්න බා මොකද අපි හැමෝටම කුරුසියක් ආවේ නිකයි නමුත් ඒක දරාගෙන ඉන්න ඒ කුරුසිය වරප්‍රසාදයක් කරලා තියෙනවා අද දවසේ උන්වහන්සේ ඕනම වේදනාව ප්‍රශ්නයක් ගැටලුවා වරප්‍රසාදයක් කරලයි අපිට දෙන්නේ ඕන කුරුසිය බිම තියලා යන්නත් පුළුවන් කුරුසිය අරගෙන යන්නත් පුළුවන් බිම තියලා යන ගමන ගොඩක් දුර යන්න බෑ කෙටි වෙයි මං හිතන්නේ ඉතින් මගේ ප්‍රේමවන්තේනි ඔබට ආරාධනා කරනවාද ඔබ මම කොයි තරම් දුරට ස්වාමීන් වහන්සේට ඔබ මගේ ජීවිතේ ඉඩ දීලා තියෙනවද කුරුසියට ඉඩ දීලා තියෙනවද උන්වහන්සේගේ ආදරයට අපි කොයි තරම් ගැඹුරකට අපේ හදවත ඉඩ දීලා තියෙනවද ඉතින් දවස් තියෙනවා හිතලා බලන්න පුළුවන් ඉතින් අද දවසෙත් අපි කතා කරන්න යෙදුනේ මා කියන චරිතය තුළ මා කියන පුද්ගලයා තුළ දේව ප්‍රේමය අපි කොහොමද ඇතුලෙන් එළියට දෙන්නේ අපි කොච්චර ජේසුට අපේ ඇතුලේ ඉඩ දීලා තියෙනවා ඉතින් මේ කරුණු කාරණා අපිට පැහැදිලි කරලා දුන්නා කුරුණෑගල පදවියේ විශ්වාස ප්‍රවර්ධන කමිටුවේ ගරු උපාධ්‍ය පියතුමන් ගරු නිරෝෂන් ජයකොඩි පූජා ප්‍රසාද ඉනවාසේ ජේසුවීටයි බොහොම ස්තුතියි පියතුමනි ඒ වගේම චතුර සහෝදරයා ඔබටත් බොහොම ස්තුතියි ජේසුවීටයි ඒ වගේම අදත් අපිට සුපුරුදු විදිහටම ගායනෙන් වාදනයෙන් සහය වුණා මසිත් සහෝදරයා ඉතින් අපි දවස් හතකින් ආයේ හම්බෙනවා එතකල් හොඳින් ඉන්න පරිස්සමට ඉන්න කියන ගමන්ම මතක් කරනවා තිරේ දිස්සෙන මේ WhatsApp අංකයට ඔබට පුළුවන් ඔබේ අදහස් යෝජනා ඒ වගේම පියතුමන්ගෙන් අහන්න මොන හරි ගැටලු තියෙනවා නම් ඔබට පුළුවන් මේ වෙලාවෙම ඒ ප්‍රශ්න අපි වෙත යොමු කරන්න ඉතින් පියතුමන්ට ආරාධනා කරනවා අපිට ආශිර්වාද දානය කරන්න ජෙසු පිටින් දවර සමිඳුනි ජීවිත ගමනේ අපි දුරක් ආවට පස්සේ අද තේරෙනවා ඔබ වහන්සේට ඉඩක් දෙන්නේ නැතුවයි මගේ ජීවිතේ මං ගමන් කරේ එනිසා ස්වාමිනේ ඔබ වහන්සේට අපි ස්තුති කරන්නේ ඔබ වහන්සේ අද අපට පෙන්වලා දුන්නා හදවතේ ඉඩක් දෙන්න මට ක්‍රියා කරන්න කියලා ඉනිස ඔබ වහන්සේගේ ඒ ප්‍රේමය ක්‍රියාත්මක කරන්න අපි ඔබ වහන්සේට මොහොතක් දෙනවා ඔබ ඇතුළාන්තයේ දෙන්න ප්‍රේමවන්තේනි ඔබ ආලින්දේ ඉඳලා ඔබ ඇතුළාන්තයේ ඉඩ දෙන්න උන්වහන්සේට ක්‍රියා කරන්න උන්වහන්සේට ඔබේ සිතුවිලි ආකල්ප චේතනාවනේ චින්තනයන් සියල්ල වෙනස් කරන්න ඉඩ දෙන්න උන්වහන්සේගේ ස්වර්ගයේ ගමනට අපිව ගෙන යන්නට ඒ ගමනේ බලාපොරොත්තු ඇතිවන්නට අපේ ආකල්ප වෙනස් කරන්න කියලා උන්වහන්සේට යදෙන්න උන්වහන්සේට දෙන්න ඔබේ හදතුල ප්‍රේමය බලවත් කුටියක් නිර්මාණය කරන්නට උන්වහන්සේ ඉඩ දෙන්න ඒ ජනිත කරන්නට ඒ ආදරය ඇතුළාන්තයේ ආදරයෙන් පුරවන්නට කියලා දයාක්ෂා කරමු ඔව් ස්වාමිනී ඔබ වහන්සේගේ ආදරයේ ස්තුති ඔබ වහන්සේගේ අවබෝධයට අපට දුන්නා වූ ඇතුළාන්තයේ ඒ සියලුම සිතුවිලිවලට ස්තුති ඔබ වහන්සේ අපිව ඔබ වහන්සේගේ ශුද්ධාත්මයන්ගෙන් ආලේප කළාට ඔබ වහන්සේගේ ආදරය තුළ මේ වැඩසටහන තුළ ඔබ වහන්සේ අපිව ගෙන යන ගමන නිසා අපේ වහන්සේ ස්තුති කරනවා නමස්කාර කරනවා ප්‍රශංසා වේවා ජීවමාන ජේසු සමිදෙනේ ඔබ වහන්සේ නමස්කාර වේවා ස්තුති වේවා ප්‍රශංසා වේවා මේකද අපගේ ස්වාමීන් වහන ජේසු ක්‍රිස්තු වහන්සේ උදෙසා අපට ලැබේවා ආමෙන් ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසෙක්වා ඔබ සමගද වෙනසෙක් සරපරාක්‍රම දේව මහමෝත්තම යනන් වන පියානෝද පුත්‍රයානෝද ශදාත්මයානෝද ඔබ සම ආශිර්වාද කර ආරක්ෂා කොට සුවපත් කරනසෙක්වා ආමෙන් මග්නිසාදයා රාජ්‍යද බලයද මහිමයද සදාටම ඔබ වහන්සේගේය